අයිබෝවන්, good morning. ඉතින් ඔන්න ඉතින් වින්ටර් සීසන් එකේ පළවෙනි ජොබ් එක අද පටන් ගන්නවා. මොකද තව මාසයකටත් වඩා අඩු කාලයක් තමයි වින්ටර් සීසන් එක පටන් ගන්න තියෙන්නේ මේ. ඉතින් සයිප්‍රස් වල හැමෝම වගේ හැමෝම කියන්නේ අපිට නම් ඉතින් ලොකු මේ එකක් විශේෂයක් නැහැ. මේ සයිප්‍රස් ඉන්න සයිප්‍රස් වාසීන්ට නම් වින්ටර් සීසන් එක කියන්නේ ටිකක් අමාරු කාලයක්. අපි ඉතින් මෙහෙට අලුතෙන් ඇවිල්ලා එහෙම හැඩ ගැහිච්ච කට්ටිය නිසා අපිට එච්චර මේක නෑ. මොකද අපිට ගෙවල් කියලා එහෙම නෑනේ. අපි රෙන්ට් එකට අරන් ඉන්න නිසා අපිට ගාණක් නෑ. ඒ වුණාට මෙහෙ ඉන්න අයට නම් ගොඩාක් වැඩ තියෙනවා වින්ටර් එකේ. ඉතින් අද පළවෙනි වැඩේ කියන්නේ මෙහෙ තියෙන දර ලිප් එහෙම නැත්තම් හීටර්, වුඩ් හීටර් වල දැන් රිපෙයාර් කරන කාලේ පටන් ගන්න. කියන්නේ මේ තමයි වුඩ් හීටර් එකේ දොර. ඉතින් මේකේ රෝප් එකයි, ඒ කියන්නේ මේ පරණ රෝප් එක. මේ රෝප් එක මාරු කරලා ග්ලාස් එක ක්ලීන් කරලා ග්ලාස් සීල් දාලා රිපෙයාර් කරන්න තමයි අද තියෙන්නේ. ඉතින් දැන් රෝප් එක නම් ගලව ගත්තා. මෙතන තමයි රෝප් ලයින් එක. ඊට පස්සේ ග්ලාස් එක එන්නේ මෙතනට. ග්ලාස් එකත් කෙමිකල් දාලා තියෙන්නේ ක්ලීන් වෙන්න. ඒ ඉතින් අපි රෝප් එක මාරු කරලා ඉතිරි ටික බලමු. ඉතිරි ටික මං කියන්නම් එතකොට කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් රෝප් එක දාලා ග්ලාස් එක චේන්ජ් කරලා ක්ලීන් කරලා එන්න.